ආයුබෝවන් ඔයගොල්ලෝ සියලු දෙනාටම ලුණු දෙහි කුකින් channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ පෝෂ්‍යදායී රයිස් එකක් හදාගන්න විදිහ. කඩෙන් ගෙන්නෙත් නැතුව අපි වෙනදට පාවිච්චි කරන එළවලු පාවිච්චි කරන්නෙත් නැතුව කොහොමද පෝෂ්‍යදායී රසවත් රයිස් එකක් හදාගන්නේ කියලා අපි බලමු. ඇත්තටම ගොඩක් වෙලාවට මේ එළවලු වර්ග ළමයි කන්න කැමති නැහැ. ලොකු අය කන්න කැමති නැහැ. ඉතින් ඒක නිසා මම අද හිතුවා ඔයගොල්ලන්ට මේ එළවලු වර්ග භාවිතා කරලා හැමෝම කැමති රයිස් එක හදන්නේ කොහොමද කියලා දෙන්න. ඉතින් අපි බලමු මේ රයිස් එක හදන්න මොනවාද අපිට ඕන කරන්නේ කියලා. ඒ වගේ මේ ද්‍රව්‍ය මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් තවත් සවිස්තරාත්මකව. ඉතින් අපි යන් අපේ වීඩියෝ ඉදිරියට. අපේ පෝෂ්‍යදායී රයිස් එකට ඕන කරන දේවල් මොනවද කියලා මුලින්ම බලමු. මම අරන් තියෙනවා හීනි තීරු කපාගත්තු. මේ අපි කැරට් එහෙම කපා ගන්නවා වගේ හීනි තීරු කපාගත්තු වට්ටක්කා. මේ කංකුම් තියෙන්නේ. පොඩි කෑලි වලට කපන් තියෙනවා. මේ තියෙන්නේ මෑ කරල්. හීනියට දිගට කපාගෙන තියෙන්නේ. ඒ වගේම තලාගත්තු සුදු ලුණු, ගම්බිරිස්, ලුණු, ඒවා තමන්ගේ රස අනුව ගන්න, බිත්තරය, පොල් තෙල්. ඒ වගේම මේ තියෙන්නේ උයාගත්තු බත් කෝප්ප දෙකක්. මෙහෙමයි මේ එළවලු වර්ග ඔයගොල්ලන්ගේ කැමැත්ත අනුව ඔයගොල්ලන්ගේ ප්‍රමාණ වලට ගන්න පුළුවන්. මොකද අඩු වැඩි වශයෙන් ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද මම මේ වගේ ප්‍රමාණ කියන්නේ නැහැ. ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණ වලින් ගන්න. අපි දැන් යමු අපේ රයිස් එක හදන්නේ කොහොමද කියලා බලන්න. මම මේ විදිහට මුලින්ම භාජනයක් ලිපේ තියාගෙන ඒකට තෙල් මේස හැන්දක් විතර එකතු කරගන්නවා මේ වගේ. තෙල් එකේ අන්තර රත් වෙගෙන එනකොට මම මේ තලාගත්තු සුදු ලුණු ටික එකතු කරගන්නවා. එතන මේක පොඩ්ඩක් රන්වන් පාට වෙනකම් මේ විදිහට බෙද ගන්නවා. දැන් මම ඒකට අපි අර හීන තීරු වලට කපාගත්තු වට්ටක් කටි එකතු කරගන්නවා. ඒත් එක්කම මේ කරල් ටිකත් අපි එකතු කරගන්නවා. මොකද මේ දෙක පොඩ්ඩක් තැම්බෙන්න ඕනේ. මගේ හොඳට දැන් කලවම් කරගන්න. වට්ටක්ක ටිකක් තැම්බෙන්න ඕන නිසා මම විනාඩියක් විතර මේක වහලා තඹ ගන්නවා. මේ විනාඩියකට විතර පස්සේ අපේ මේ කරල් එකයි වට්ටක්ක එකයි දැන් මම මේකට එකතු කරගන්නවා ලුණු කුඩු ටිකක්. ඔයගොල්ලන්ගේ රස අනුව එක එකතු කරගන්න. මම තව එකතු කරගන්නවා ගම්බිරිස් කුඩු ටිකක්. ඒකත් ඔයගොල්ලන්ගේ රස අනුව එකතු කරගන්න. මම මේකට තව දෙයක් එකතු කරනවා. ඒ තමයි කරපිංචා ඉත්තක විතර කොළ එකතු කරගන්නවා මේකට. රම්පේ පොඩි කෑල්ලක් දෙකක් එකතු කරගන්නවා මේ විදිහට. අපිට කෘත්‍රිම රසකාරක අවශ්‍ය නැහැ. මේ ස්වභාවික රසකාරක දෙක එකතු කරගත්තාම සුවඳ රස වගේම ගුණයත් අපිට තියෙනවා හොඳට. දැන් මේ අපේ එළවලු ටික ෆ්‍රයි වුණා ඇති. මම දැන් මේකට එකතු කරගන්නවා බිත්තරය. මේක හොඳට මෙහෙම කලවම් කරගන්න බිත්තරය එකතු කරගෙන ඒත් එක්කම එකතු කරගන්න අපේ කංකුන් ටික. කංකුන් ගොඩාක් තඹ ගන්න එපා. සාමාන්‍ය ප්‍රමාණයකට තඹ ගන්න ඕනේ. බිත්තරේ හොඳට මේ විදිහට පොඩි කරගන්න. ලොකු කැලි තියෙන්න දෙන්න එපා. දැන් අපි එකතු කරගන්නවා අපේ බත් එක මේකට. බත් එකත් පොඩක් ෆ්‍රයි වෙනකම් මේ විදිහට එළවලුත් එක්ක හොඳට කලවම් කරගන්න. බත් කැට තියෙන්න දෙන්නත් එපා. හොඳට පොඩි කරගන්න එක. ෆ්‍රයි කරගන්න. මොකද අපි ෆ්‍රයිඩ් රයිස් එකක් නේ හදන්නේ. නිකන් එළවලු කලවම් කරගත්තු බතක් නෙමෙයි.
මේ තියෙන්නේ අපි හදාගත්ත අපේ ෆ්‍රයිඩ් රයිස් එක. ඕගොල්ලොත් මේක හදලා බලන්න. හදලා කාලා බලන්න. හොඳයිද කියලා අපිට කමෙන්ට් කරන්න. හොඳයි නම් ලයික් කරන්න. තවත් මේ වගේ හොඳ වීඩියෝස් ඔයගලන්ට ඉදිරියේදීත් බලා ගන්න ඕනේ නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න.